Good morning, everybody. So today I am going to teach you the second model. Okay, first of all, I'm sorry for the hearing background noisy. I'm sorry for that, and I apologize 1,000 times for that. In Sri Lanka, we are facing a lot of troubles like crisis, violations, struggles, everything. Taxes are going up. We can't control our money for our living. Everyone tries to make a good life with happy, but we should learn, we should focus our studies as we do before. So then let's get started our second model. මේක කියන්නේ මෙන්න මෙහෙමයි. දැන් මේකේ මොඩල් එකේ නම තමයි මතක් කරලා. හරි, මේ මොඩල් එක පටන් ගන්නෙ මතක් කරලා කියන එකෙන්. එතකොට ඔයාලා හොඳට මතක තියාගන්න මොඩල් එකක නීතියක් තියෙනවා, ඒකේ විදිහක් තියෙනවා. ඒක ඒ විදිහට තමයි වෙන්නේ. හරියට මම පළවෙනි මොඩල් එකේදී කියා දුන්නා වගේ. පළවෙනි මොඩල් එක බලපු නැති කෙනෙක් ඉන්නවනම් ගිහිල්ලා බලන්න, ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. හරි, අපි එහෙනම් පටන් ගමු. මතක් කරලා සේරම වගන්ති පාඩම් කරන්න. මතක් කරලා කියනවට මේ මොඩල් එකේදී අපි පාවිච්චි කරන්නේ mind and කියන එක. ඊට පස්සේ අපි use කරන්නේ first form එක. එහෙමත් නැත්නම් පළවෙනි වර්ගයේ ක්‍රියාපදයක බහුවචනයක්. study, mind and study. ඔක්කොම වගන්ති. all the sentences. mind and study all the sentences. ඉතින් මේක තමයි මේකේ විදිය. හොඳට මතක තියාගන්න, මේකෙදි first form විතරයි. මේකෙදි ක්‍රියාව කරන කෙනෙක් ගැන කිසිම තොරතුරක් නැහැ. ඒ කියන්නේ මතක් කරලා සේරම වගන්ති පාඩම් කරන්න කියන මේ වාක්‍යයේ කරන කෙනෙක්ගේ නමක් සඳහන් වෙන්නේ නැහැ. මතක් කරලා මගේ කැමරාව හෙට අරන් එන්න. මතක් කරලා mind and ගේනවට කියන්නේ bring. mind and bring my camera tomorrow. mind and bring my camera tomorrow. මතක් කරලා මගේ කැමරාව හෙට අරන් එන්න. ඊළඟ තමයි මතක් කරලා බෙහෙත් ටික බොන්න. මතක් කරලා බෙහෙත් ටික බොන්න. mind and get your medicine. කෙනෙක් හිතන්න පුළුවන් බොන්න කිව්වහම මෙතන ඩ්‍රින්ක්ද කියලා නෑ. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා ඉංග්‍රීසියෙන් අපි බෙහෙත් බොනවට කියන්නේ get. හැබැයි මේකට තව වචන ගොඩක් තියෙනවා. කෙනෙක්ට හිතන්න පුළුවන් ගිලිනවට බෙහෙත් ගිලිනවට swallow කියලා කියන්නේ. ඒත් මම මෙතනදී පාවිච්චි කරන්නේ get කියන එක. එහෙමත් නැත්නම් take කියන එක ගන්න පුළුවන්. මේ දෙකෙන්ම කියන්නේ බෙහෙත් බොන්න පාවිච්චි කරන්න කියන එක. ඊළඟ තමයි මතක් කරලා කසුන්ට කියන්න හෙට පාටියට එන්න කියලා. මතක් කරලා කසුන්ට කියන්න. මේක එකක්. ඊළඟට ඒකේ ඉතුරු කොටස තමයි හෙට පාටියට එන්න කියලා. මෙතන තියෙන්නේ පාඩම් දෙකක්. එතකොට මෙතන mind and කියන මොඩල් එක තියෙනවා. ඊළඟට කියලා කියන අදහසින් කෙනෙක්ට දෙයක් කරන්න කියලා කිව්වා කියන අදහසින්. ඔයාලා දන්නවා indirect සහ direct speech කියලා පාඩමක් තියෙනවා ඉංග්‍රීසි වල. මම ඒක ඔයාලට ඉස්සරහදී කියා දෙන්නම්. මට මෙතනදී ඕනේ ඔයාලට වාක්‍යයේ මේ මොඩල් එක කියා දෙන්න විතරයි. අපි බලමු එහෙනම් කොහොමද මේක කියන්නේ කියලා. මතක් කරලා චාමරට කියන්න හෙට පාටියට එන්න කියලා. මතක් කරලා අද රෑට ඔයා මට කෝල් එකක් ගන්න. මෙතනදී කෝල් එකක් ගන්නවට අපිට කියන්න පුළුවන් make a call. make a call කියන්නේ කෝල් එකක් ගන්නවට. එහෙම නැත්නම් කෙලින්ම කියන්න පුළුවන් කෝල් කියලා. ඒ කියන්නේ කෝල් කරන්න කියලා. මතක් කරලා අද රෑට මට කෝල් එකක් ගන්න. mind and call me tonight. ඊළඟ තමයි මතක් කරලා ගේට් එක වහන්න. දැන් වෙලාව 10යි. ඔයා ගේ ඇතුළට එන්න කලින් මතක් කරලා ගේට් එක වහන්න. mind and close the gate. mind and close the gate. ඔයා ගෙට එන්න කලින් before you coming home නැත්නම් before you enter home නැත්නම් before you come into house. ගේ ඇතුළට එන්න කලින් ඔයා නිදා ගන්න කලින් මතක් කරලා සේරම ෆෑන් ටික off කරන්න. mind and switch off all the fans before you go to bed නැත්නම් before you sleep. mind and switch off. switch off කියන්නේ මෙතනදී off කරන්න කියන එකට. එතකොට මතක තියාගන්න off කියන verb එකක් නෙමෙයි. එහෙමත් නැත්නම් ක්‍රියාපදයක් නෙමෙයි. මේක preposition එකක් නැත්නම් adverb එකක් නැත්නම් noun එකක්. මේක කිසිසේත්ම ක්‍රියාපදයක් නෙමෙයි. එතකොට කෙනෙක් අපි සාමාන්‍යයෙන් සිංහලෙන් කතා කරද්දී කියන ඕක off කරන්න කියලා. ඒ කියන්නේ ඇත්තට මේක නිවලා දාන්න කියලා. ඒක එහෙම වුණාට ඉංග්‍රීසි වලදී මේක verb එකක් නෙමෙයි. එහෙනම් අපිට මෙතනදී අනිවාර්යෙන් verb එකක් විතරයි පාවිච්චි කරන්න පුළුවන් මේකේ නීතිය හැටියට මේ මොඩල් එකේදී. ඒතර අපි මෙතනදී පාවිච්චි කරනවා switch off කියන තනි පදේ. switch off කියන්නේම අනිකරම නිවන්න, නිවා දාන්න කියලා. ඒතර මතක් කරලා සේරම ෆෑන්
නිවන්න කිව්වහම mind and switch off all the fans. මතක් කරලා මට මොනවා හරි ගේන්න කන්න. mind and bring කියන්නේ ගේනවට. කෙනෙක් වා වෙනුවෙන් මොනවා හරි දෙයක් මිලට අරගෙන මුදලට අරගෙන වා වෙනුවෙන් ගේනවට ඔයාලට මෙතනදී buy කියන්න පුළුවන්. දැන් මෙතනදී කියන්නේ ගේන්න කියලා හන්ද අපි මෙතනදී use කරනවා mind and bring something for me මං වෙනුවෙන් මට to eat කෑමට මතක් කරලා මහන්සි වෙලා පාඩම් කරන්න. මේක තමයි අන්තිම වාක්‍යය. මං හිතනවා ඔයාලට දැන් පාඩම පුළුවන් කියලා. එහෙනම් මම හිතනවා පාඩම හොඳට ඉගෙන ගත්තා. ඔයා මේකේ නීතිය දන්නවා. මේකේ ෆස්ට් ෆෝම් වලින් තමයි ක්‍රියාවාදේ තියන්න ඕනේ. මං හිතනවා ඔයාලට පුළුවන් එහෙනම් කියලා. එහෙනම් මොකක්ද සෙන්ටෙන්ස් එක කියලා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ආයෙත් පාඩමේ හමුවෙමු. පාඩ සුබ දවසක්.